අද කතා කරන්නේ ස්ට්‍රිං දෙකක් හෝ ඊට වැඩි ප්‍රමාණයක් එකම වේරියබල් එකකට දාන විදිය. අපි ඉස්සෙල්ල කරේ x සමානයි 1 දෙයයි නැතුව x සමානයි ස්ට්‍රිං 4කට විතර දාන විදිය. ඒ x pwd සමානයි q qbit QuBit Qk අන්න වගේ හතරක් නෑ 3ක් එකට දාලා ඒකෙන් ඩිසිෂන් එකකට එන විදිය. හරි එහෙනම් වීඩියෝ එකට යමු. අපි ඉස්සෙල්ලා වේරියබල් එකක් හදා ගන්න ඕන. මම ඒකට වේරියබල් එකට නම දෙනවා pwd. ඒක සමාන කරගන්නවා මේ වගේ කොටු බ්‍රැකට් දෙකක් දාලා ඒකේ උඩටම ඩබල් කෝට්ස් වල වුණත් නෑ ඩබල් කෝට්ස් වල නෙමෙයි මේ වගේ උඩටම දෙකක් දාලා ඒක ඇතුලේ අපිට ඕන එක මම දැන්ට QuBit කියලා දානවා QuBit. ඊට පස්සේ දෙවෙනි ස්ට්‍රින්ග් එක දාන්න ඕනේ. ඒකෙන් කමා එකක් තියලා අනිවාර්යෙන්ම නැත්තම් ඒක අඳුර ගන්න බෑ වෙන ස්ට්‍රින්ග් එකක් කියලා. හරි අර වගේම උඩට කමා දෙකක් දාලා ඒක මම දානවා Q කියලා. ඊට පස්සේ තව කමා එකක් දාලා මම තව අගයක් සමාන කරනවා QuBit Lk කියලා. හරි මම දැන්ට මේ තුන විතරක් පාවිච්චි කරනවා. හරි ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ මේ pwd කියන එක ඇතුලේ තියෙන මේ වැලියු ටික එකින් එක රීඩ් කරලා ඩිසිෂන් එකකට එන එක. ඒකට කරන්නේ අපි මේක තව වේරියබල් එකකට සමාන කරගන්නවා. ඒකට කරන්නේ for එකක් දාලා for අපි සමාන කරන වේරියබල් එකේ නම ඒක මේක නෙමෙයි අලුතෙන් හදන වේරියබල් එක තියෙන්නේ අන්න ඒකේ නම මම ඒකට දානවා pwds හරි in කියන්නේ මේක ඇතුළේ තියෙන ටික තමයි මේකට සමාන කරන්න ඕන pwd හරි ඊට පස්සේ මේ වගේ මාක් එකක් දැම්මා එන්ටර් කරා හරි ඊට පස්සේ මේ for pwds ඒකේ අලුත් වේරියබල් එක in pwd එකේ තියෙන ස්ට්‍රින්ග් ටික pwds කියන එකට ස්ටෙප් බයි ස්ටෙප් එන්ටර් කරන්න කියලා තියෙන්නේ. හරි. ඊට පස්සේ අපි ඩිසිෂන් එකකට එන්න ඕන. මේකෙන් එන්ටර් කරාන් පස්සේ මෙතන if එකක් දාලා අපි ඉන්පුට් එකක් ගමු ඉස්සෙල්ලා if එක දාන්න කලින්. හරි. මේ pwd මේකට පස්සේ මම ස්පේස් එකක් තියලා තව ස්පේස් එකක් තියලා මම දාන්න. හරි ඊට පස්සේ මම n සමානයි කියලා දැන් දාන්නම් input මොකද්ද username please කියලා username please is අපර capital නෙමෙයි username please හරි ඊට පස්සේ for pwds in pw ඒකේ end එකක් දීලා if කියලා දාලා if n සමාන වුණොත් pwds වල තියෙන මොහොකට හරි වෙන්න ඕන ටික print කරනවා correct කියලා මෙතෙන්ට තව මං දෙයක් ඇඩ් කරනවා මෙතන f එකක් දාලා මේ වගේ බ්‍රැකට් එකක් දාලා n කියන එක ඒකේ user input කරපු එක correct කියලා ඒකේ user input කරා කියමුකෝ QuBit කියලා අන්න එක correct කියලා පෙන්වන්න ඒක උඩ මේ වගේ මාක් එකකුත් දානවා මේකම කියලා පෙන්වන්න මේක අනිවාර්ය නෑ මේක දැම්මත් එකයි නැතත් එකයි මේක ප්‍රෝග්‍රෑම් එකේ කොටසක් නෙමෙයි මේ ටෙක්ස්ට් එකේ කොටසක් ඒක මේක correct කියලා පෙන්වන්න මේ වගේ උඩට කොමා දෙකක් දානවා මේකම කියලා පෙන්වන්න හරි ඊට පස්සේ print ඊට පස්සේ break කරනවා මේක මෙතන break කරනවා නැත්තම් අනිත් ටික රන් වෙන හින්දා ඊට පස්සේ
else එකක් දාන්න ඕන. else එක දාන්න ඕන මේක එකේ නෙමෙයි. මේක එන්න ඕන මේකෙන් පස්සේ. ඒක for මේ ටිකෙන් පස්සේ මේක අවසන් කරනවා වගේ තමයි මේක යන්නේ. else print f එකක් දාලා මේක බ්‍රැකට් එකක් දාලා n කමාවක් දාලා නෑ උඩ කමාවක් දාලා incorrect කියලා. හරි. මේක මෙහෙම පැකේජ් මේක ඇත්තටම කිව්වොත් පැකේජ් එකක් වගේ. මේක මේ වගේ පැකේජ් එකක් ඇතුළේ දාන්න නැතුව කරොත් ටිකක් දිගට ලියන්න වෙනවා. මේකත් තව වාසියක්. දැන් මේක රන් කරලා බලමු. Q කියලා දෙමු. හරි correct. ඒක ගන්නට වෙනවා. මේකට වෙන මොකක් හරි දෙමු. incorrect කියලාත් වෙන්න ඕන ඒක. QuBit correct. හරි. මෙතන බ්‍රේක් කරා else එකෙන් මේක නෙමෙයි else එකෙන් අයින් කරන්න මෙන්න මේක. මේකේ අවසානයේ තමයි else එක. මෙතන දැම්මොත් මේ දෙකම print වෙනවා. මේක දාල් පෙන්නන්න. බ්‍රේක් මෙතනින් ගියා. හරි. මේක රන් කරොත් අවුලක් එනවා. මාක් කර Q incorrect Q correct. ඒක නිසා මේක අවසන් වෙන්න ඕන මෙතන. මේක අවසන් වෙන්න ඕන අනිවාර්යෙන් මෙතනින්. ආයෙ මම එතෙන්ට දානවා. හරි. අද ඉතින් මෙච්චරයි. තවත් දවසක අලුත් වීඩියෝ එකකින් හමු වෙමු.